හායි ළමයි, ඔයාලා ගොඩ දෙනෙක් මගෙන් මැසේජ් කරලා කමෙන්ට් කරලා අහලා තිබුණා මේ හීට් ප්‍රෙස් මැෂින් එක ගැන. ඉතින් මේ හීට් ප්‍රෙස් මැෂින් එක මම ලංකාවෙන් ගත්ත එකක් නෙමෙයි. මේ මැෂින් එක අඟල් 12 10 මැෂින් එකක්. ඉතින් මේකෙන් සම්පූර්ණයෙන්ම A4 එකක් ප්‍රින්ට් කරගන්න පුළුවන්. A3 එකක් ප්‍රින්ට් කරනකොට දෙපාරක් ප්‍රෙස් කරන්න ඕන. මං මේකේ ෆීචර්ස් ඔක්කොම දාලා තියෙනවා ළමයි, ඒකත් බලන්න. ඒ වගේම තමා මේකේ තියෙනවා තව ස්පෙෂල් සේෆ්ටි ෆීචර් එකක්. අපි වැඩ කර කර ඉන්නකොට විනාඩි 10ක් විතර අපි මේක යූස් කරන්නේ නැතුව පැත්තකින් තියලා තියෙනවා නම් එතකොට මේක ඔටෝ ෂට් ඩවුන් වෙන සේෆ්ටි ෆීචර් එකක් තියෙනවා. ඒකත් වැදගත් ඉතින් මේ මැෂින් එකේ. ඒ වගේම ගොඩක් අය අහනවා මේක මං ගාව විකුණන්න තියෙනවද කියලා. ඇත්තටම මං ගාව එහෙම ස්ටොක් එකක් තියාගෙන නැහැ විකුණන්න. ඒ වුණාට මට පුළුවන් ඔයාලට ඕනිම නම් මේක ඉම්පෝට් කරලා දෙන්න. ඉතින් මේ වීඩියෝ එක ගෙනාවේ ඔයාලා ගොඩක් දෙනෙක් මගෙන් මේ හීට් ප්‍රෙස් මැෂින් එක ගැන අහපු නිසායි. ඔයාලට මැෂින් එක ගන්න ඕනි නම් මට මැසේජ් එකක් දාලා තියන්න මේ WhatsApp number එකට. එහෙනම් thank you හැමෝටම මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවට..